පියවරුනි, සහෝදර සහෝදරියනි, මේ අප්‍රතිහත ධෛර්යයෙන් කැපකිරීමෙන් වසර 76ක් මුළුල්ලේ අන්ත දූෂිත දේශපාලන කණ්ඩායම් දෙකක් විසින් විනාශ කර දැමූ අප මාතෘ භූමිය ඉන් මුදවා ගැනීමට අප තෝරා පත් කරත් ආදරණීය නායකයා අනුර දිසානායක සහෝදරයාගේ සම්ප්‍රාප්තිය සිදුවන මොහොත අනාගත සුබ සිහින පොද බඳින ආදරණීය මිනිසුන්ගේ බලාපොරොත්තුව මාතෘ භූමියේ උස් නිදහස වෙනුවෙන් ශ්‍රී ලාංකේය අපගේ තෝරා ගැනීම අනාගත ලෝකයේ දකින එහි ඉහළින්ම ශ්‍රී ලංකාව ඔසවා තැබීමට වෙහෙසෙන ආදරණීය නායකත්වය ඔබට මට අපට අප සැමටම සම බිමක් වෙනුවෙන් වෙහෙසෙන පොහොසත් රටක ලස්සන ජීවිතයක් උදා කර දීම වෙනුවෙන් සිය ජීවිතය කැප කරන ආදරණීය මිනිසා ඔබේ මගේ ආදරණීය නායකයා ආදරණීය නායකත්වය යහපත් හෙටක් වෙනුවෙන් බලාපොරොත්තු සහිතව දෑස් දළවාගෙන බලා සිටින සොඳුරු මිනිසුන්ගේ අතින් කිසි දිනක නොගිලිහෙන ආදරණීය නායකත්වය ජාතික ජන බලවේගයේ නායක ජනාධිපති අනුර දිසානායක සහෝදරයා දැඩි සහෝදරත්වයෙන් යුතුව ගාල්ල ඓතිහාසික රැළිය වෙනුවෙන් මේ මොහොතේදී පිළිගනු ලබනවා. වේදිකාවට සම්බන්ධ වෙච්ච ජනාධිපති අනුර කුමාර සහෝදරයා.